එක් එක් රටවලට ආවේණික වූ හොල්මන් පුරාවෘත්ත හයක්. බ්‍රසීලයේ පිසඩෙයිරා ආත්මය. නින්දේදී සිහිනවලට ඇතුල් වී මෙම ආත්මය විසින් නින්දේදීම මිනිස්සුන්ව මරා දානවා කියලා එයාලා විශ්වාස කරනවා. ඇමරිකාවේ ලා ලොරෝනා ආත්මය. තම අහිමි වූ දරුවන් සොයමින් මෙම ආත්මය ජලාශ්‍රිත ප්‍රදේශවල සැරිසරනවා කියලා එයාලා විශ්වාස කරනවා. දකුණු අප්‍රිකාවේ ටොකොලොෂි වාමනයා. මිනිසුන් හට කරදර ඇති කරන මොවුන් ජලාශ්‍රිත ප්‍රදේශවල ජීවත් වෙනවා කියලා ඔවුන් විශ්වාස කරනවා. එංගලන්තයේ බ්ලැක් ෂාක් නැමැති සුනඛ ආත්මය. මරණයේ පෙර නිමිත්තක් ලෙස දැක්වෙන මෙම ආත්මය ගම්බද ප්‍රදේශවල සැරිසරනවා කියලා ඔවුන් විශ්වාස කරනවා. ජපානයේ සුදු කිමෝනෝ ආත්මය. ඊර්ෂ්‍යාව හා පළිගැනීම වැනි හැඟීම් වලින් මිය යන මිනිසුන් මරණින් පසුව මෙම ආත්මය විදියට ඉපදෙනවා කියලා ඔවුන් විශ්වාස කරනවා. චීනයේ කෑදර අවතාරය. මොවුන් ගම්බද ප්‍රදේශවල පාළු සොහොන් පිටිවල ආහාර සොයමින් සැරිසරනවා කියලා ඔවුන්ගේ විශ්වාසයක් තියෙනවා.